හොඳයි අපි නැවත වාරයක් ඔබ සියලු දෙනාම යේසුස් වහන්සේගේ අනර්ග නාමයෙන් අදවසේ ප්‍රමත්තියට පිළිගනු ලබනවා. ඔබ දන්නවා මේ වෙනකොට අපි සාකච්ඡා කරමින් සිටියේ ස්වාමීන් වහන්සේගේ ප්‍රොෆේතමය කැලෙන්ඩරය ගැන. කී දෙනෙකුට මතකද? ප්‍රොෆේතමය කැලෙන්ඩරය. පුරාණ ඊශ්‍රායලයේ උන්වහන්සේ අපිට හඳුන්වා දුන්නා මොනවද? මංගල්‍යයන් 7ක් නේද? ඒ මංගල්‍යයන් 7 ඇතුලේ දෙවියන් වහන්සේගේ මනුෂ්‍ය මුළු ඉතිහාසය පිළිබඳව මොකද උන්වහන්සේගේ සැලැස්ම තිබෙන බව මම ඔයාලත් එක්ක බෙදාගත්තා. ඒව සාමාන්‍ය මංගල්‍ය 7ක්ද? නෑ. එහෙනම් ඒ මංගල්‍ය 7 ඇවිල්ලා ස්වාමීන් වහන්සේ අපිට දුන්න විශේෂ හේතු තිබෙනවා නේද? මොනවාද විශේෂ හේතු? ස්ප්‍රින්ග් ෆෙස්ටිවල්ස් 4යි, ෆෝල් ෆෙස්ටිවල්ස් 3යි නේද? මොනවාද හේතු? 7 පාස්කුව, මුහුණුසු නමස රොටි මංගල්‍ය, ප්‍රථම පාර, ඊළඟ පෙන්තකොස්තය මේ හතරම යේසුස් වහන්සේ ඉෂ්ට කරා. right? ඒ වගේම උන්වහන්සේ දැන් කරන්න තියෙන්නේ ඉෂ්ට වෙන්න තියෙන්නේ ට්‍රම්පට්ස් එහෙම නැත්නම් හොරණෑ මංගල්‍ය, ඒ වගේම සමගි කිරීමේ දවස, ඒ වගේම ටැබර්නකල් කුඩාරම් මංගල්‍ය කියනවා. මේ මංගල්‍යයන් තුන ඉදිරි කාලෙදී අපිට ඉෂ්ට කරන්න උන්වහන්සේ තිබෙනවා නේද? හැබැයි ඒ නිසා මේ මංගල්‍යයන් 7 දින අවුරුදු පතා ඊශ්‍රායල් අය පැවැත්තුවා. මොකක් වෙනුවෙන්ද? ඒකේ අරමුණු තුනක් තිබෙනවා. එහෙම නැත්නම් ලේයර් තුනක් තිබෙනවා කියලා මම කිව්වා නේද? මොනවාද ලේයර් තුන? අර මොන කේක්ද? ලේයර් කේක් කියලා තියෙන නේද? උඩින් තියෙනවා ස්ට්‍රෝබෙරි ෆ්‍රොස්ට් එක තියෙනවා නේද? ඊට පස්සේ යට තියෙනවා චොක්ලට්, ඊට පස්සේ තියෙනවා මොනවාද? තා මොනවාද තියෙන්නේ? කැමති මොනවාද? ඈ ඒ වගේ තියෙනවා නේද? ලේයර්ස් තුනක්. හරි. ඒ නිසා මේ ෆෙස්ටිවල් 7 ලේයර්ස් තුනකින් අපි අවබෝධ කරගන්න ඕනේ කියලා කිව්වා. මොකද්ද පළවෙනි ලේයර් එක? වසරක් පාසා යුදෙව්වන්ට ස්වාමීන් වහන්සේව සම්මුඛ වෙන ක්‍රමවේද 7ක්. ඒ කාලෙදී ස්වාමීන් වහන්සේ ඕන එක ගනුදෙනු කරන්නා වූ ක්‍රමයන් ඒ තුලින් ඉගෙන ගන්නට. ස්වාමීන් වහන්සේ මේ කාලේ මොකද්ද ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ? මේ කාලේ කියලා යම්කිසි විධිමත් අලයින් කරගන්න. අවුරුද්දකට සැරයක් අලයින් කරගන්න. මම ඒකට දුන්නා හොඳම උදාහරණ තමයි අර රේස් දුවන කාර් එකක් පිට් ස්ටොප් එකට එන විදිය නේ. රේස් දුවනකොට හැම වෙලාවෙම දුවන විදිය නෑ නේ. ඒකේ පෙට්‍රල් අඩු වෙනකොට ආපහු පෙට්‍රල් දාගන්න එනවා ගෑසොලින්. ටයර් ගෙවෙනකොට ආපහු ටයර් දාගන්න එනවා. ඒ වගේ මේ 7 ඇවිල්ලා ෆෙස්ටිවල් ඇවිල්ලා මොනවද? ස්වාමීන් වහන්සේ උණ ගෙහිලා නැවත අපේ ජීවිතය ලයින් කරගන්නව නැත්නම් නැවත සීරු මාරු කරගන්නා වූ කාලයක්. දෙක මම කියව ප්‍රොපේතමයි නේ. ඒවා ප්‍රොපේතමයි. ඒකට හේතුව ප්‍රොපේතමය භාවයක් ඒ වගේ පැහැදිලිව තිබෙනවා. යේසුස් වහන්සේ මනුෂ්‍ය වර්ගයාගේ ගැලවීම වෙනුවෙන් කරලද කාර්ය ඒ මොනවද කියන්නේ? මංගල්‍යයන් 7 තිබෙනවා. උදාහරණයකට යේසුස් වහන්සේ පාස්කු බැටළුවා ලෙස ලෝකයේ පාපය දුරු කරන්නට උන්වහන්සේ පූජා වුණා. ඔව්ද? ඔව් නේද? ඒ වගේම උන්වහන්සේ unleavened bread නේද? එහෙම නැත්නම් මුහුණුසු රොටිය හැටියට පාපයක් නැති පුද්ගලයෙක් එක්ක අපේ පූජා බවට පත් වුණාද නැද්ද? පූජා බවට පත් වුණා. තුන්වෙනියට උන්වහන්සේ ප්‍රථම ඵල හැටියට මොනවද කරේ? මොනවද කරේ ප්‍රථම ඵල හැටියට? no idea තාම. ඒක තමයි කියන්නේ දේශනා බලන්න කියලා. right. ප්‍රථම ඵල හැටියට උන්වහන්සේ මොනවද කරේ? උන්වහන්සේ නැවත නැගිට්ටා සදාකාලික ජීවනයේට අපි එන්න තියෙන මහා අස්වැන්නේ මලවුන්ගේ නැගිටිනා මනුෂ්‍ය හැටියට උන්වහන්සේ ජීවනයට නැගිට්ටා. ඊළඟට එතනින් හරියටම දවස් 50කට පස්සේ මොනවද උන්වහන්සේ කරේ? උන්වහන්සේ තමන්ගේ ශුද්ධාත්මයන් වහන්සේ එවුවා. පිටිපස්සේ ඉන්න සහෝදරයන්ට තේරෙනවා. ටක් ගාලා එයාට මතකයි. ඊයේ රාත්‍රියේ සාකච්ඡාවක් ගිය නිසා නේද? ඊට දවස් 50කට පස්සේ දෙවියන් වහන්සේ තමන්ගේ ආත්මය ක්‍රිස්තුස් වහන්සේ එවුවා. මොකටද දෙවේ? අපිට බලය ලැබිලා නේද? මහත් ආත්ම අස්වැන්නක් ලබා ගන්න පිණිස. මොකක් ලබා ගන්න පිණිසද? ආත්ම අස්වැන්නක් ලෝකේ පුරා ලබා ගන්න පිණිස උන්වහන්සේ අපිට බලය ලබා දුන්නා. මේක මම ගිය සතියේ හොඳට පැහැදිලි කරා. ලෙවි කතාව 23 වෙනි පරිච්ඡේදයේ මංගල්‍යයන් 7 විස්තරයේ මැද 23 වෙනි පදයේ තිබෙනවා. 23 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදයට එනකොට අපි දන්නවා පොඩි බ්‍රේක් එකක් තියෙනවා. මොකද්ද බ්‍රේක් එක? පෙන්තකොස්ත මංගල්‍යයේ ඉඳලා හොරණෑ මංගල්‍යයට අතර දෙවියන් වහන්සේ මොකක්ද දාලා තියෙන්නේ? බයිබල් පදයක් දාලා තිබුණා. මොකක්ද මේ බයිබල් පදයේ අර්ථය? ඒ බයිබල් පදයේ තිබුණේ ඔයාලා අස්වනු නෙලන
අස්වැන්න කාලේ වෙනකොට මොනවද කරන්න කියලා තිබේ? සම්පූර්ණ අස්වැන්න ගන්න නැතුව විදේශීන්ට දුප්පත් අයට අස්වැන්න ඉතුරු කරන්න. එයාලට ඔයාලගේ අස්වැන්නේ කන්න ඉඩ අරින්න නැත්නම් පංගුකාරයෝ වෙන්න ඉඩ අරින්න කියලා දෙවියන් වහන්සේ ස්ට්‍රේන්ජ් වචනයක් දාලා තියෙනවා. මංගල්‍යයන් හතාසේ මේක දාලා තියෙනවා නේද? මම අහුව මොකක්ද ඒකේ අර්ථය කියලා අපි බලමු. මොකක්ද අර්ථය? මේ පෙන්තකොස්ත මංගල්‍යයේ ඉඳලා ඊට පස්සේ මාස 3ක් යනකම් මොකද්ද වෙන්නේ? ග්‍රීෂ්ම කාලය. උෂ්ණ කාලය නේද? මේ කාලේ දෙවියන් වහන්සේට තමන්ගේ සෙනගත් එක්ක එහෙම ආගමික වශයෙන් සම්මුඛ වීම නැහැ. ජාතික වශයෙන්. ඊට පස්සේ එන්නේ මොනවද? කෙලින්ම තිස්රි මාසේ පළවෙනිදා එන හොරණෑ මංගල්‍ය. ඒ කාලයට අපි කියනවා සබහා කාලය කියලා දේව ධර්මාචාර්යෝ කියනවා නේද? ඒ නිසා ඒ උත්සව දෙක මැද දැන් උත්සව 4ක් වෙලා ඉවරයි. ඊළඟ උත්සවය වෙන්න කලින් මේ කාලයට සබහා කාලය කියලා අපි කියනවා. මේ කාලෙදි දෙවියන් වහන්සේ අවස්ථාවක් දීලා තියෙනවා ඊශ්‍රායලිකයන්ගේ අස්වැන්නට අපිට සම්බන්ධ වෙන්න, පංගුකාරය වෙන්න. අවුරුදු 2000ක් තිස්සේ දෙවියන් වහන්සේ අපිට ඉඩක් දීලා තියෙනවා මොනවටද? මොනවටද දීලා තියෙන්නේ අපිට? ඉඩක් දීලා තියෙන්නේ. ඊශ්‍රායල්ගේ අස්වැන්නට පංගුකාරය වෙලා right ලෝකේ පුරා මහත් අස්වැන්න ගෙනෙන්න අන්‍ය ජාතිකයන්ට අපිට දෙවියන් වහන්සේ අවස්ථාවක් ලබා දීලා තියෙනවා. එහෙනම් තේරෙනවද? එහෙනම් අස්වැන්න මංගල්‍යයට අවසාන අස්වැන්නට කලින් උන්වහන්සේ ලොකු අස්වැන්නක් අපේ බලාපොරොත්තු වෙනවා අන්‍ය ජාතීන් ගෙනුත්. ඒ නිසා තමයි රෝම පොතේ 11 වෙනි පරිච්ඡේදයේ කියා තිබෙනා මොකද්ද? අන්‍ය ජාතීන්ගේ සම්පූර්ණත්වය කියලා වචනයක් නේ. මම මේ ගිය සතියේ මතක් කරලා දෙනවා. අන්‍ය ජාතීන්ගේ සම්පූර්ණත්වය කියලා වචනයක් තියෙනවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේ දන්නවා සියලු ජාතීන්ගෙන් කොතරම් ප්‍රමාණයක් උන්වහන්සේ වෙතට එන වාද. ඒ ප්‍රමාණය සම්පූර්ණකම් උන්වහන්සේ මංගල්‍ය මොනවාද? හොරණෑ මංගල්‍ය පවත්වනවද? සැබෑ ලෙස ප්‍රොපේතමය ලෙස සම්පූර්ණ නැහැ නේ. හැබැයි අපි දන්නේ නැහැ දැන් අවුරුදු 2000ක් වෙනකම් මේ අය අපි අන්‍ය ජාති නැටින උන්වහන්සේගේ අස්වැන්නට පංගුකාරයෝ වෙලා තිබෙනවා. අපි උන්වහන්සේගේ අස්වැන්න බරපතල තිබෙනවා. මම කිව්වා එහෙමනම් ඊළඟට එන්න තියෙන ප්‍රධාන මංගල්‍ය මොකද්ද? රොෂ් හසනා. එහෙම නැත්නම් අවුරුද්දේ මුල නැත්නම් සිවිල් අවුරුදු කැලෙන්ඩරේ පළවෙනිදා නේද? තිස්රි මාසේ පළවෙනිදා හොරණෑ මංගල්‍ය. හොරණෑ මංගල්‍යයත් එක්ක ආරම්භ වෙන්නේ මොනවද? අස්වැන්නු නෙලලා රැස් කරන අටු කොටුවට රැස් කරන්න ආව කාලය. දැන් කවුද අස්වැන්න? අපි තමයි අස්වැන්න උන්වහන්සේගේ. එහෙනම් අටු කොටුවට රැස් කරන කාලේ හරිද නැද්ද? හරි. ඒක තමයි අර පැරබල්ස් වල තිබෙන්නේ අස්වැන්න කපලා රැස් කරන කාලය ගැන පැරබල් එක නැත්තම් උපමාවෙන් කතා කරන්නේ මේකම තමයි. එහෙමනම් මම කිව්වා හොරණෑ මංගල්‍ය කියලා කියන්නේ විශේෂ දවසක්. ඒකට හේතුව ඒක එනකොට තිස්රි මාසේ පළවෙනිදා ඊශ්‍රායලය දන්නවා දැන් අනිකුත් මංගල්‍යයන් තුනට දෙකට කාලේ හරි. එහෙනම් හොරණෑ මංගල්‍ය මම කිව්වා ඊටාම වැදගත්. ඒකට හොරණෑ පිබිනවා කීවතාවද? 100 වතාවක් එදාට හොරණෑ පිබිනවා. ඒ හොරණෑ වල ලොකු අර්ථයක් තිබෙනවා නේද? අපි ගිය සතියේ ඒවා ටිකක් විතර බැලුවා. දැන් මම කිව්වා මේ හොරණෑ මංගල්‍යයට නම් කීපයක්ම තිබෙනවා. මොනවද නම් කීපය? යොම් තෙරුවා නේද? ඒ කියන්නේ මොකද්ද? හොරණෑ පිබින දවස. time of Jacob's trouble නැත්නම් යාකෝබ්ගේ තද අමාරු කාලය. day of the awakening blast. එහෙම නැත්නම් නැගිට්ටවීමේ දවස. ඊළඟට යොම් හදීන්. යොම් හදීන් කියලා කියන්නේ විනිශ්චය දවස. යොම් හකෙසේ. යොම් හකෙසේ කියලා කියන්නේ මොකද්ද? සංගවනු ලැබුව දවස. මේ ඔක්කොම මම ගිය සතියේ ඔයාලත් එක්ක බෙදා ගත්තා. දැන් අද දවසේ අපි තවත් ටිකක් බලමු ඉස්සරහට මේ හොරණෑ මංගල්‍ය කොහොමද සභාවත් එක්ක තවත් සම්බන්ධ වෙන්නේ කියලා. මම කිව්වා අර ලෙවි කතා පොතේ 23 වෙනි පරිච්ඡේදයේ අර මැද තියෙන තනි වාක්‍ය ඒකට දෙවියන් වහන්සේ පොතක්ම දීලා තියෙනවද නැද්ද? අපිට අධ්‍යයනය කරන්න. මොකද්ද පොත? රූත්ගේ පොත. very good. මොකද්ද? රූත්ගේ පොත. රූත්ගේ පොතේ මොනවද තියෙන්නේ?
අන්‍ය ජාතික කාන්තාවක් වෙච්ච රුත් යුදෙව් පුරුෂයෙක් වෙන බෝවාස්ව විවාහ කරගත්ත මොනවා කරන්න ඇවිල්ලාද? කරල්ල හිඳින්න ඇවිල්ලා නේද? කරල්ල හිඳින්න ඇවිල්ලා ඇදහිල්ල කරන කොටගෙන ඊශ්‍රායලයත් එක්ක සම්බන්ධ වුණා. ඊශ්‍රායල ඇදහිල්ලට. right? ඒකල දෙවියන් වහන්සේගේ කවුද උනේ? මනුෂ්‍යයන් බවටපත් වුණා. පොඩ්ඩක් තේරෙනව මදි වගේද? නෑනේ තේරෙනව නේද? ගේසත් එකත් එක්ක කනෙක්ට් නේද තාම? මම තාම රිමයින්ඩ් කරගෙන යන්නේ. කොහෙද තියෙන්නේ? right. 6:57 11. right. එහෙමනම් අද දවසේ අපි ඉතුරු ටික බලන්න යනවා. දැන් මං කිව්වා මේ දවසේදී හොරණෑ මංගල්‍ය දවසේදී සිය වතාවක් හොරණෑව නාද කරනවා නේද? දැන් අපි බලමුද මේ හොරණෑව නාද කරන ආකාර මොන වගේද කියලා ටිකක් විතර බලමු. මම පැහැදිලි කරලා දෙන්නම්. හොරණෑවේ නාදය බලන්න අපිට පුළුවන් පොඩි වීඩියෝ එකක් බලන්න අපි ලේකට ලෑස්ති වෙමු. ඒ අතරේ සවුන්ඩ් එක තියෙනව නේද පුතා? සවුන්ඩ් එක දාන්න ඕනේ නැත්නම් හොරණෑව දාලා වැඩක් නැහැ. right? right. මොනවද කරන්නේ? දැන් 3 sets වලින් තමයි හොරණෑ නාද කරන්නේ. මොනවද? 3 sets වලින් නැත්නම් 3 කාණ්ඩ වලින්. පළවෙනි ශබ්ද තුනක් තමයි තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? ශබ්ද තුනක් හොරණෑව ගහන දවසට. ඒකට කියනවා ටෙකියා කියලා. ටෙකියා කියලා කියන්නේ මොකද්ද? ස්ට්‍රේට් සවුන්ඩ් එකක් නැත්නම් කෙලින් අපිට කරන නාදයක්. ඊළඟට තියෙනවා ෂෙවරින් කියලා. මොකද්ද තියෙන්නේ? ෂෙවරින්. ඒ කියන්නේ බ්‍රෝකන් නැත්නම් කැඩි යන නාද තුනක් එක නාදයක් හැටියට තියෙනවා. ඊළඟට තියෙනවා ට්‍රුවා කියලා සද්දයක් තියෙනවා. ට්‍රුවා කියන සද්දෙදී කොටස් 9කට ඒ සද්දය කඩනවා. මොනවද කරන්නේ? කොටස් 9කට සද්දය කඩනවා. ඊළඟට අන්තිම හොරණෑව කියලා එකක් තියෙනවා. බයිබලෙන් තියෙන්නේ අන්තිම හොරණෑ නාදය කියලා වචන තියෙන නේද? අපි ඒක බලමු. ඒ අන්තිම හොරණෑ නාදයට කියන්නේ ටෙකියා ගඩොලා කියලා. මොකද? ටෙකියා ගඩොලා. ගඩොලා කියලා ඉංග්‍රීසි වලින් කියවට ගඩොල් නෙමෙයි. ගදෝල්. right? ගදෝල්. ගදෝල් කියලා කියන්නේ විශාල, ලොකු කියන අර්ථය. ටෙකියා ගඩොල. දැන් හොරණෑව පිටින දවසේ නැත්තම් මොන දවසද මේ? හොරණෑ මංගල්‍ය දවසේ මෙන්න මෙහෙමයි ගහන්නේ. මොනවද හොරණෑව? 30ක් ගහනවා මුසාෆ් එකට කලින්. මොකද කලින්ද? මුසාෆ් එකට කලින් 30ක් ගහනවා. ඊළඟට 10 වතාවක් ගහනවා මල්කියොත් කියනවා කොටස්ති. මල්කියොත් කියලා කියන්නේ crowning Hashem. දෙවියන් වහන්සේව රජ කරවන එතන ලෝකේ රජ හැටියට ප්‍රකාශ කරන්න 10 පාරක් ගහනවා. ඊළඟට තව 10 පාරක් ගහනවා සික්‍රොනොත් කියලා අපි කියනවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේ අපේ ක්‍රියාවන් බලලා අපිව විනිශ්චය කරනවා කියන එක. දැන් මම කියන්නේ යොම් හදීන් කියලා. දෙවියන් වහන්සේ අපිව විනිශ්චය කරන දවස කියලා එදා. right? එහෙනම් එදාට යොම් හදීන් දවසේ 10 වතාවක් ගහනවා. ඒකට කියනවා සික්‍රොනොත් කියලා. ඒ කියන්නේ අපිව විනිශ්චය කරනවා කියන එක අපිට සිහි කරලා දෙන්න, සිහි කැදව දෙන්න. ඊළඟට තවත් 10 වතාවක් ගහනවා ෂොෆ්‍රානොත් කියලා. ඒ කියන්නේ එදාට විශේෂයෙන් 10 වතාවක් ගහනවා. මොකද මේක හොරණෑ මංගල්‍ය නිසා. ඊට පස්සේ තව 40 වතාවක් මෙහි අවසානයේදී හොරණෑව ගහනවා. මේක යුදෙව් අයගේ අපි කරන්නේ නැහැ මේ. right? අපි මේ හොරණෑව ගහන්නේ නැහැ. නමුත් ඒක අපිට අවබෝධ කරගන්න. අපි දැන් බලමු මේ පොඩි වීඩියෝ ක්ලිප් එකේ කොහමද මේ හොරණෑ නාද ටික කියලා අපි පොඩි අවබෝධයකට ගමු. පොඩ්ඩක් බලන්න. With a shofar in it. And today I'd like to sound for you the 4 Hebrew Jewish traditional sounds or calls or blasts of the shofar. The first one being the tekiah, which is a long blast. Tekiah. The second one being the shivarim, which is 3 blasts. The third one being the teru, which is kind of an alarming sound with 9 staccato type blasts. And the last one being the tekiah gadol, which is 1 long blast that gets louder.
are very important, but I think it is even more important that as you answer the call to the sounding of the shofar, you blow the shofar as you are led by the Holy Spirit. Shalom. ඕන පොඩි අදහසක් ආවද කොහොමද කියලා? දැන් ඒක තමයි ප්‍රධාන නාද තුන. ටෙකියා ඊළඟට මොකද මම කිව්වේ? shivering අනිත් එක through. නේද? ඊළඟට අන්තිම එක තමයි ටෙකියා ගදලා කියලා අර ලොකුවට ගහපු එක. දැන් ඔය නාදවල තමයි මොනවද කියන්නේ? කොරෝනා මංගල්‍ය දවසේ යුදෙවන්ට ඇහෙන්න ලැබෙන්නේ. right? මේවා තමයි සියපාලක් අපිට අහන්න ලැබෙන්නේ. right. දැන් අපි දෙවියන් වහන්සේගේ වචනට ඇතුල් වෙමු. දැන් දෙවියන් වහන්සේ මේ හොරණ නාද වලින් කරන කාරණා ටිකක් තිබුණා. පළවෙනි එක තමයි දෙවියන් වහන්සේ මොනවද කරන්නේ? කමියුනිකේට් කරනවා. මොනවද කරන්නේ? මේ වලින් කමියුනිකේට් කරනවා. හොරණ වලින් මොනවද උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ? කමියුනිකේට් කරනවා. නැත්නම් සංනිවේදනය කරනවා. මොනවද සංනිවේදනය කරන්නේ? අපි පොඩ්ඩක් බලමු නික්මයාම 19 13 ඉඳලා 16 දක්වා පොඩ්ඩක් කියවන්න බලන්න. නික්මයාම 19 13 ඉඳලා 16 දක්වා තව කෙනෙක් හෙබ්‍රෙව් 12 වෙනි පරිච්ඡේදයේ 18 19 බෙදා පෙරලා ගන්න. හෙබ්‍රෙව් 12 වෙනි පරිච්ඡේදයේ 18 19. නික්මයාම 19 13 ඉඳලා 16 දක්වා කිසියටක් ඔහුට ස්පර්ශ නොවන්නේ. ඔහු සැබවින් ගල් ගසනු ලබන්නේ. නොහොත් විද දමනු ලබන්නේ. මුර්ගයෙක්වත් මිනිසෙක්වත් ජීවත් නොවන්නේ. හොරණය බොහෝ වේලා ශබ්ද කරන කල්හි ඔහු කන්දර පැමිණිත්වයි කීසේක. මෝසෙස් කන්දෙන් සෙනග ළඟට බැස අවුත් ඔවුන් පවිත්‍ර කළේය. ඔහු තමුන්ගේ වස්ත්‍ර අපුල් ලාගත්තෝය. ඔහුද තුන්වෙනි දවසට සෑදී සිටින්න ස්ත්‍රියක කරා පැමිණෙන්නේ සෙනගට කීය. නොපැමිණෙන්න. තුන්වෙනි දින උදේ වූ කල ගිගිරුම්ද විදුලිද කන්ද පිට ඝන වලාකුළුද ඉතාලද හොරණෑ ශබ්දයක්ද විය. එවිට කඳවුරෙහි සිටිය මුළු සෙනග වෙවුලුවෝය. හරි. දැන් මොකද මේ පේන්නේ? දෙවියන් වහන්සේ සීනායි කන්දට එනකොට උන්වහන්සේ මොනවද කරේ? හොරණෑ නාදයන් කරා. පැවැත්වුවා. උන්වහන්සේගේ හොරණෑ නාදේ. ඒ හොරණෑ නාදේ මොකද පෙන්වන්නේ? උන්වහන්සේ තමන්ගේ සෙනඟට දැන් කතා කරනවා මුණ ගැහෙන්නවා. දැන් දෙවියන් වහන්සේට තියනවා උන්වහන්සේගේ සෙනඟත් එක්ක මොකද්ද? බිස්නස් එකක් කියලා පෙන්වන්න නේද? ඒකේ තියෙන ගැඹීර බව පෙන්වන්න තමයි උන්වහන්සේගේ හොරණ නාදයන් ආවේ. හෙබ්‍රෙව් 12 18 19 පොඩ්ඩක් කියවන්න. ඒ වගේම එලිදරව් පොතේ පළවෙනි පරිච්ඡේදයත් හතරවෙනි පරිච්ඡේදයත් පොඩ්ඩක් පාරාගෙන ඉන්න. ඕකේ කියන්න බලන්න. තවද නුඹලා ළඟා වී සිටින්නේ ස්පර්ශ කරන්න පුළුවන් වූ දිව්‍ය නැමිදෙනා වූ කන්දකටත් කල්පරකමටත් අන්ධකාරයටත් තුනක්වටත් හොරණාවු ශබ්දයටත් වචනවල කනටත් නොවේය. ඒ හඬ ඇසූ අය තවත් තමුන්ට කතා නොකරන ලෙස ඉල්ලා සිටියෝය. මක්නිසාද මුර්ගයෙක්වත් කන්දේ නැතුනොත් ඌ ගල්ගසා මැරිය යුතුයි කියා කළා වූ අන උන්ට දරන්න බැරි විය. ඒ දර්ශනය එකමන භයානකව තිබුණු බැවින් මෝසෙස්ට කතා කොට මම බය වෙවුනි කීය. නුඹලා ළඟා වී සිටින්නේ සියොන් කන්දටත් ජීවමාන දෙවියන් වහන්සේගේ නුවර වූ ස්වර්ගීය යෙරුසලමටත් ගණන් නැති දේවදූත සේනාව වෙතටත් ස්වර්ගයේ නාම ලියා තිබෙන කුරුදුලන්ගේ මහා රැස්වීමට හා සභාවටත් සියාවන්ගේ විනිශ්චයකාරය වූ දෙවියන් වහන්සේද සම්පූර්ණ කරන ලද ධර්මිෂ්ඨයන්ගේ ආත්මද අලුත් පිවිසුමේ මැදහත්කාරෝ යේසුස් වහන්සේ 19 ද හරි. දැන් පේනවද මේ හෙබ්‍රෝ කතුවර නැවතත් මේක සඳහන් කරන්නේ අර සීනායි කන්දේ වෙච්ච සිද්ධියම තමයි. මොකද්ද? ඉතා මහත් භයංකර හඬකින් දෙවියන් වහන්සේ තමන්ගේ සෙනගට සංනිවේදනය කරපු දවස සිහි කැඳවා දෙනවා. දැන් අපි පොඩ්ඩක් බලමු. එහෙමනම් මේ හොරණෑ වලින් හොරණෑ නාදය මොකද පෙන්වන්නේ? දෙවියන් වහන්සේගේ හඬ. මොකද? දෙවියන් වහන්සේගේ හඬ සංකේතාත්මකව. පැහැදිලිද? ඒ නිසා අපි බලමු Revelation නැත්නම් එළිදරව් පොතේ පළවෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයයි 4 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයයි.
බලමු දැන් ඒ හොරණෑ නාදේ කාගේද කියලා හඬ. මම ස්වාමීන් වහන්සේගේ දවසේදී හ්ම්. ආඥානන් වහන්සේ තුළ සිටියෙමි. හ්ම්. එවිට හ්ම්. ඔබලගේ පොතට ලියා හ්ම්. ජීසස් මර්ණ පාරගමම්. තියාතිරා සර්දිස් ෆිලදෙල්ෆියා ලෝදික යන මේ සභා හතට අරපෙන්නයි කියන්නා වූ හොරණෑවක මේ මහත් ශබ්දයක් මා පස්සෙන් ඇසීමි. දැන් කාගේද ඒ හඬ? යේසුස් වහන්සේගේ හඬ කොයි වගේද කියලා තියෙන්නේ මෙතන. හොරණෑවක හඬ වගේ. දැන් මට උනුනේ මෙන්න මේ සත්‍යතාවය කියන්නේ කොහමද? සීනායි කන්දේදී දෙවියන් වහන්සේ කතා කරපු හඬ කොයි වගේද? හොරණෑ හඬක් වගේ. මිනිස්සු එකට වෙවුලුවද නැද්ද? වෙවුලුවා නේද? දැන් මෙතන කියනවා යේසුස් වහන්සේගේ හඬ කටහඬ කොයි වගේද? හොරණෑවක් වගේ. දැන් තේරුණාද? ඒ කියන්නේ හොරණෑ නාදය වගේ උන්වහන්සේගේ මහත් හඬකින් තමයි කතා කරන්නේ උන්වහන්සේ. උන්වහන්සේට තියෙන හඬ ඒ වගේ. පැහැදිලිද? එහෙනම් අපිට පේනවාද හොරණෑ වලින් උන්වහන්සේගේ හඬ උන්වහන්සේගේ සංනිවේදනය කරන බව අපිට පෙන්නනවා. එදිනව 4 එකක් පොඩ්ඩක් කියවන්න බලන්න. ඉන්පසු වාසයේ දොරක් ඇරී තිබෙනවා මම දුටීමි. කොරෝනාවක શબ્දයේ වෙන් මා සමග කතා කරනවා මා ඇසූ පළමු හඬද මෙහි නැගී එන්න. මේ දේවලට පසුව විය යුතු දේවල් නුඹට පෙන්වන්නට කී. කොරෝනාවක හඬ වගේ හඬකට පස්සේ කියලා කියනවානේ. දැන් පැහැදිලිද? දැන් එනිදරව පොත ගැන අපි පස්සේ වෙනම කතා කරමු කොරෝනාවට තියෙන සම්බන්ධය. දැන් අපිට තේරෙනවද එහෙමනම් යේසුස් වහන්සේ සභාවට කතා කරනකොට හොරණෑ නාද උන්වහන්සේගේ සේවකයන්ට කතා කරනකොට හොරණෑ නාදය වගේ තමයි ශබ්දය ඇසුනේ. දැන් පුරාණ ඊශ්‍රායලයේ හොරණෑව භාවිතා කරා විවිධ විදිහට කමියුනිකේට් කරන විවිධ කාරණා කමියුනිකේට් කරන මොනවද? පළවෙනි එක තමයි time to pick up camp and move on when Israelites were living in the desert. ඒ කියන්නේ කාන්තාරේ ඉස්රායල්‍යෝ ජීවත් වෙන කාලෙදී නේද? හොරණෑව ගහපුවාම ඒ හඬෙන් එන්නා වූ සංකේතය තමයි මොකද්ද? තමන්ගේ කැම්ප් එක නැත්නම් කඳවුර ගලවලා වෙන තැනකට දෙවියන් වහන්සේ එක්කන් යන තැනකට යන්න ලෑස්ති වෙන්න කියන එක පෙන්නන්න හොරණෑව ගෙවුවා. මොකද්ද කරේ? හොරණෑව ගහපුවාම අර කාන්තාරේ හිටපු සෙනඟ නැගිටලා මොකද කරේ? තමන් ඉන්න ස්ථානයෙන් වෙන ඩෙස්ටිනේෂන් එකට එම නැත්නම් වෙන ස්ථානයකට යන්න ඔවුන් කඳවුර වැදගත්තා. ආමිගේ ගහන නේද? හමුදාව ඉස්සරහට යන්න මොනවද කරන්නේ? ට්‍රම්පට් සවුන්ඩ් එක දුන්නාම ආමික දන්නවා කොහාටද මූව් වෙන්න ඕනේ කියලා. අපි පොඩ්ඩක් කියමු ගණන් කතාව 10 වෙනි පරිච්ඡේදයට. ගණන් කතාව 10 වෙනි පරිච්ඡේදයේ. පොඩ්ඩක් බලන්න කියවලා 10 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ ඉඳලා ස්වාමීන් වහන්සේ මං කියවන්න පුතා. හරි? ස්වාමීන් වහන්සේ මෝසෙස්ට කතා කොට කියනසේ සභාව කැඳවීමටත් සේනාව පිටත් කරවීමටත් පිමින පිරිස රිදී හොරණෑ දෙකක් සාදා ගන්න. මං කියන්නේ රිදී හොරණෑ කියලා. දෙකක්. දැන් මේක සංකේතාත්මක එකක් සභාවටයි අනිත් එක පුතා මෙතන එන්න පොඩ්ඩක්. ඒතර වල පුළුවන් බලන්න මාව පිළි. මේ හරිද? එකක් සභාවටයි අනිත් එක ඊශ්‍රායලයටයි සංකේතාත්මකයි කියලා නේද? ඒවා පිමින කල මුළු සභාව සම්මුඛීමේ කූඩාරමේ දොරකඩ ළඟ ඔබ වෙතට රැස් වෙන්න. එක හොරණෑවක් පමණක් පින්බ කල ඊශ්‍රායල් දහස් ගණන් වල ප්‍රධානියෝ වන අධිපතියෝ නුඹ ළඟට රැස් වෙත්වා. නුඹලා මහත් හඳකින් පින්බ කල නැගිටින පැත්තේ කූඩාරම් ගසාගෙන සිට සේනාව පිටත් වෙත්වා. දෙවනිවර මහත් හඬකින් පින්බ කල දකුණු පැත්තේ කූඩාරම් ගසාගෙන සිට සේනාව පිටත් වෙත්වා. දැන් පැහැදිලිද? මම මේ කියන්නේ හොරණෑ වලින් එදා ඊශ්‍රායලිතයෝ මොනවද කරේ කියලා. පළවෙනි එක තමයි breaking camps and moving on. ඒ කියන්නේ ඔවුන් සෙනගක් ඇතුළේ ජාතියක් ඇතුළේ කාන්තාරේ ඉන්න වෙලාවෙදී හොරණෑ නාද ටිකක් දෙවියන් වහන්සේ දුන්නා. මොනවද? රිදී හොරණෑ. මං කියන්නේ හොරණෑ පටන් ගන්නකොට ඉස්සෙල්ලා ගහන්න කිව්වේ රිදී හොරණෑ දෙකක්. රිදී කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ මිදීමට සංකේතයක්. ගැලවීමට සංකේතයක්. right? දැන් මේකෙන් ගන්න මොකද්ද? හොරණෑ ගහනකොට ඒ නාදය අනුව ඔවුන් තේරුම් ගන්නවා දැන් මෙතන හිටිය ඇති දැන් දෙවියන් වහන්සේ අපිව වෙන ස්ථානයකට ගෙනියනවා. එතකොට මොනවද කාන්තාරේ ඉඳපුවා කරන්නේ? නැගිටලා ඒ හඬත් එක්ක ඉස්සරහට යන ස්ථානෙට යනවා දෙවියන් වහන්සේ කියලා තියෙනවා. ඒක අපි මතක තියාගමු. හිමාලි you all right? ඒක අපි මතක තියාගමු. ඇයි අපි මතක තියාගන්නේ? කැම්ප් එක වෙන තැනකට ගෙනියනවා කියන හොරණෑ හඬ වැදගත් අපිට මතක තියාගන්න මේ වෙලාවේ. right? දෙවෙනි කාරණාව තමයි
මේ වගේ සුද්ධ මංගල්‍යයක් රැස් කරනකොට ඒ රැස් කරන්න හොරණෑව ගහනවා. ඒක අපි කියවනේ කලින්, right? තුන්වෙනි කාරණාව තමයි to mark a sacrifice on the feast day. ඒ කියන්නේ ඒ මංගල්‍ය දවසේ පූජාව දෙන වෙලාවට වෙනම හොරණෑවක් ගහනවා. ඊළඟට ගහනවා අනතුරක් වෙන්න යනවා නම් අනතුර හඟවන්නත් හොරණෑවක් ගහලා තමයි පුරාණ ඊශ්වරය අනතුර ඇගෙව්වේ. කියමු බලන්න එසකියල් 33:6. එසකියල් 33:6. නමුත් මුරකාරයා කඩුව පැමිණෙනවා දැක සෙනඟට දන්වන ලෙස හොරණෑව නොබිම සිටියොත් කඩුව පැමිණ ඔවුන්ගෙන් යමෙකු පහ කරන්නට යෙදුනොත් ඔහුගේ තමාගේ අයුතුකම නිසා පහ කරනු ලැබේ. නමුත් ඔහුගේ ලේ මුරකාරයාගේ අතින් අය කරන්නේ මේ කියන්නේ. දැක්කද හොරණෑ නාදය දුන්නොත් මිනිස්සු බේරෙනවා. පැහැදිලිද? ඒ නිසා දෙවියන් වහන්සේගේ හොරණෑ නාදය මොකටද දෙන්නේ? යම් විදියකට අනතුරක් එනවනම් හොරණෑ නාදයක් කරනවා. එතකොට මොකද කරන්නේ? ෂෝෆාගෙන් පිබිනවා. එතකොට මිනිස්සු දන්නවා ඒ හඬට අනුව අනතුරක් එනවායි කියලා. පාවුල්තුමත් ඔක කොරින්ති පොතේ කියනවා නේද? හොරණෑ හඬ හරියට ගැහුවේ නැත්තම් කවුද යුද්ධෙට සැරසෙන්නේ කියලා. ඒ කියන්නේ හොරණෑවල් වලට විවිධ හඬවල් තියෙනවා. ඒ හඬවල් වලින් විවිධ පණිවිඩ සෙනඟට දෙනවා. නේද? දැන් බේරි පලා යන්න ගහන හොරණෑ නාදයේ තේරෙන්නේ නැතුව අපි විනෝදයක් වෙන්න පටන් ගත්තොත් මොකද වෙන්නේ එතන? මේ හොරණෑ පාර ගහන්නේ හවස සාජ්‍යයට කියලා එකතු වුණොත් මොකද වෙන්නේ ආමියකට? මැසකර්ඩ් නේද? කට්ටිය සම්පූර්ණයෙන්ම විනාශ කරලා දායි නේද? ඒ නිසා එක එක හොරණෑවල හඬ දැනගෙන ඉන්න ඕනේ. දැන් මොකද්ද මම මේකෙන් කියන්නේ ඔයාලා? ස්වාමීන් වහන්සේගේ හොරණෑ නාදය හඬ කනට හුරු කරගෙන ඉන්න එක හොඳයි. right? ඒකට හේතුව උන්වහන්සේගේ වචනය කනට හුරු කරගෙන ඉන්න. උන්වහන්සේගේ sannivedanaye හරියට හුරු කරගෙන ඉන්න. ඒ වගේම ප්‍රශංසා වේලාවට හොරණෑව ගහනවා. right? ඒ වගේම රජතුමාව රාජ්‍යත්වයට ගේන වෙලාවේ හොරණෑව ගහනවා. අපි පොඩ්ඩක් කියමු ලෙවි කතා 25:9. තව කෙනෙක් පෙරලාගෙන ඉන්න විනිශ්චයකාරයා 3:7. right? මේ ඔක්කොම බිබ්ලිකල් බෑග්ග්‍රවුන්ඩ්ස් අපිට අධ්‍යයනය කරන්න තියෙනවා. පසුව සත්වෙනි මාසයේ දසවෙනි දින හොරණෑ ශබ්දය සෑම තැනම පවත්වා ගන්න. සමිතිතුමක් කිරීමේ දවසේදී නුඹලාගේ දේශීය කුරුල්ලේ හොරණෑව තුන්පල්ලා. එසේ 50 වෙනි වර්ෂයේ ශුද්ධ ලෙස පවත්වා දේශීය සිල්වැසියන්ට විනෝස ප්‍රකාශ කරවන්න. එය නුඹලාට දුකියක් වන්නේය. එකල නුඹලා එකිනෙකා තම තමාගේ උරුමයටත් තම තමාගේ පෙරවතටත් නැවත පැමිණිය යුතුය. එක රාජාවලි 1:34 පොඩ්ඩක් කියවන්න. තව කෙනෙක් ජජස් විනිශ්චයකාරයා 3:7 පොඩ්ඩක් පෙරලාගෙන ඉන්න. විනිශ්චයකාරයා 3:7. එහිදී ශාදොක් පූජිතයා සහ නාතාන් අනාගත වක්තු ඔහු ඊශ්‍රායල් කෙරෙහි රජකුට ආලේප කෙරෙත්වා. නුඹලා හොරණෑව කිඹ සාලමෝන් රජසර දේවයි කියා කළා. දැක්කද රජතුමා කියලා ප්‍රකාශ කරද්දී ඔවුන් මැදියේ රජතුමා ඉන්නවා කියලා ප්‍රකාශ කරද්දී හොරණෑව ගහන. තවත් හොරණෑව ගහන අවස්ථාවක් තියෙන ඒ තමයි මොනවාද? assembling the troops for battle. ඒ කියන්නේ යුද්ධයට සෙනඟ රැස් කරන්න හොරණෑව ගහනවා. පොඩ්ඩක් කියවන්න බලන්න විනිශ්චයකාරයා 3:7. විනිශ්චයකාරයා 3:7. බයිබලේ පෙරලා ගන්න සෑහෙන වෙලා යනවා නේ කට්ටියට. තව අවුරුද්දක් සභාව අහන්නකො බයිබලේ පෙරලා ගන්නත් බැරි වෙයි. ටක් ගාලා කියවන්න පෙරලන්න බලන්න විනිශ්චයකාරයා පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 7. ඉස්රායෙල් පුත්‍රයෝ මහන්සියගේ ඇස්හමුවේ නපුරුව තිබුණු දේවලෝය. ඔහු තමුන්ගේ දෙවියන් ස්වාමීන් වහන්සේ සිහි නැතිකොට බාල් දේවතාවුන්ට අපේ සේවය කළෝය. එබැවින් ස්වාමීන් වහන්සේගේ උදහස ඉස්රායෙල් විරුද්ධව ඇවිල රජ වූ කුෂන් ඉස්රායෙල් පුත්‍රයෝ කුෂන් ඉසාක්ට 7 අවුරුද්දක් මෙහි කළෝය.
සමා වෙන්න නේද? මගේ නෝට් එක පොඩ්ඩක් වැරදි. මෙතන තියෙනවා අර හොරණෑව ගහපුවාම කණ්ඩායම මොනවද වෙන්නේ ඔහොත් සමග යුද්ධයට රැස් වෙනවා. මං හිතන්නේ ඊයරා මං දාගන්න පොඩ්ඩක් මගේ අතින් වැරදිලා තියෙනවා රෙෆරන්ස් එක. right? right. I'm very sorry. right? මං ඒක පොඩ්ඩක් මම ඩබල් සති මං දාන්න. මොනවද කරන්නේ? ඕන් හොරණෑව ගහපුවාම ගිඩියනුත් එහෙමයි නේ. හොරණෑව පිම්බහම මොනවද කරේ? සෙනග රැස් වුණා යුද්ධෙට. තව එකක් තියෙනවා. මොකද්ද? used in battle. යුද්ධෙදි භාවිතා කරනවා. නේද? කොහෙද යුද්ධෙදි භාවිතා කරේ? ජොෂුවා 6 වෙනි පරිච්ඡේදයේ හලෝ මාදියා බලන්න. ජොෂුවා 6 වෙනි පරිච්ඡේදයේ මොනවද කරේ? හොරණෑ ගහලා තමයි ප්‍රශංසා කරේ. එතකොට තමයි වෝල්ස් කඩාගෙන වැටුනේ නේද? ඒ වගේම ජයග්‍රහණයක් ප්‍රකාශ කරන දවසේ. දැන් මොකද මම මේකෙන් කියන්න උත්සාහ කරනවා වලට මම දන්නවා පොඩ්ඩක් විතර නීරස වේගෙන යන්නේ. right? right? හොරණෑවලින් මොනවද කරන්නේ? විවිධ අවස්ථාවල සංනිවේදනය කරනවා දෙවියන් වහන්සේ යුද්ධයට රැස් වෙද්දී නේද? ඊළඟ කඳවුර එහාට කරගන්න, කඳවුර ඉස්සරහට මූව් කරන්න, ඒ වගේ දේවල් වලට තමයි හොරණෑව ගහන්නේ. දැන් මේ ජොෂුවා පොතේ හොරණෑ ගහලා හොරණෑව හරහා ඔවුන් ලබාගත් ජයග්‍රහණය මොනවද? හොරණෑ පිබලා ඔල්ලොරසන් දෙනකොට යෙරිකෝ පවුර කඩාගෙන වැටුණා නේද? ඒ කඩා වැටෙන නිසා ඒ හොරණෑ හඬ ඔවුන්ට ජයග්‍රහණය දුන්න නිසා ඔවුන් දෙවියන් වහන්සේට කියන්න පටන් ගත්ත අලුත් නම. මොකද්ද කියන්න පටන් ගත්ත අලුත් නම? Horn of our salvation කියලා. මොකද්ද? ගැලවීමේ අංග කියලා. මොකද්ද මේ හොරණෑව? පස්සේ කාලෙක මං කිව්වා ඔවුන් හදාගත්ත ලෑම්ස් ලාගේ නැත්තම් මේ බැටළුවන්ගේ නැත්තම් එළුවන්ගේ අඟෙන් හදාගත්තේ නේද? ඒ නිසා මොනවද කිව්වේ? ඔවුන් මේ හොරණෑ හඬින් දෙවියන් වහන්සේ දුන්නා ගැලවීම නිසා දෙවියන් වහන්සේට නමක් දුන්නා. මොකද්ද? ගැලවීමේ අංග කියලා. පොඩ්ඩක් කියවන්න බලන්න කවුරු කෙනෙක් ගීතාවලිය 18 1 සිට 3 දක්වා 2 සාමුවෙල් 22 3 2 සාමුවෙල් 22 3 ගීතාවලිය 18 1 සිට 3 දෙවියන් වහන්සේට කිව්වා කෙරෙනි ඊශී කියලා. කෙරෙනි ඊශී කියලා කියන්නේ ගැලවීමේ අංග. ඔබට ප්‍රේම කරමි. ස්වාමීන් වහන්සේගේ මාගේ පරෝපේ. මාගේ බලකොටුවේ. මාගේ මිදුල් කාර්යයන්ෝයි. මාගේ දෙවියන් වහන්සේ. මාගේ ශක්තිමත් සර්වදී. උන්වහන්සේ සරණ කොටගන්නේ. උන්වහන්සේ මාගේ පරිහය. මාගේ ගැලවීමේ අංගය. මාගේ ගැලවීමේ අංගය. දැන් මොකද ඔච්චර කාලයක් තේරුන්නේ නැහැ නේද? මොකද්ද මේ ගැලවීමේ අංග කියන්නේ කියලා? නේද? තේරුන්නේ නැහැ නේ අපි කියවට නේද? මෙතන ගැලවීමේ අංග කියලා කියන්නේ අර හොරණෑවකින් උන්වහන්සේ පිඹලා එදා ඉස්රායල් ජාතියට ඕනු දිනේ තිබුණු මහත් සතුරු බලකොටු මොනවද කරේ? බිඳහෙළු. ඒකට දෙවියන් වහන්සේ පාවිච්චි කරේ මොකද්ද? හොරණෑ හඬ. දෙවියන් වහන්සේ ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන් නේද? ඒ අපි වගේ සාමාන්‍ය සරල මිනිසුන්වත් පාවිච්චි කරන්න පුළුවන්. දෙවියන් වහන්සේ එදා පාවිච්චි කරේ මොකද්ද? ජයග්‍රහණ දෙන්න. හොරණෑ හඬ. එදා ඉඳලා මිනිස්සු දෙවියන් වහන්සේට තවත් නමක් හැදුවා. මොකද්ද? කෙරෙන්නේෂී. ඒ කියන්නේ මොකද්ද? ගැලවීමේ අංග. ඒක පාවිච්චි කරනවා 2 සාමුවෙල් 22 3. පොඩ්ඩක් බලන්න. මාගේ පර්වතය වූ දෙවියන් වහන්සේ උන්වහන්සේ කෙරෙහි විශ්වාස කරති. උන්වහන්සේ මාගේ පලිහය. මාගේ ගැලවීමේ අංගය. ඔන්න බලන්න දැක්කද? එතෙන්දි කියනවා දෙවියන් වහන්සේ කවුද මාගේ? ගැලවීමේ අංග. දැන් පැහැදිලිද? හොරණෑවට උන්වහන්සේගේ හඬට සමානයි. උන්වහන්සේගේ හඬෙන් සංනිවේදනය කරන්න හොරණෑව භාවිතා කරනවා. හොරණෑවට විවිධ අර්ථ තියෙනවා. හොරණෑවෙන් කරපු එක දෙයක් මොකද්ද? හොරණෑ හඬින් ජයග්‍රහණය ගැලවීම ඉස්රායල් ජාතියට ලබා දුන්නා. එදා ඉඳලා වොන් දෙවියන් වහන්සේට මොනවද කියන්න පටන් ගත්තේ? ගැලවීමේ අංග. කාටද කිව්වේ ගැලවීමේ අංග කියලා? දෙවියන් වහන්සේට කිව්වේ මාගේ පලිය කිව්වා, මාගේ සැඟවෙන ඉඩම, මාගේ බලකොටුව, මාගේ ගැලවීමේ අංග. දැන් අද තේරෙනවද දෙවියන් වහන්සේට ගැලවීමේ අංග කියන එකේ තේරුම? අද නේද මාත්‍ය තේරුනේ? තේරුනේ දැන් තමයි නේද? ගැලවීමේ අංග. ඒ කියන්නේ අංග උන්වහන්සේට හොරණෑ නාදයෙන් උන්වහන්සේ දුන්නා වූ ගැලවීම නිසා. දැන් මේ නම කවුද භාවිතා කරන්නේ? දෙවියන් වහන්සේට. අපි පොඩ්ඩක් බලමු යේසුස් වහන්සේට. ලූක් 1:68 69 71ත් බලන්න.
1:68 69 වෙනි පදය. තව කවුරුද කෙනෙක් එලිදරව් 19 පෙරලාගෙන ඉන්න. කවුද එලිදරව් 19 පෙරලාගෙන ඉන්න කැමති කවුද? කවුරු කෙනෙක් එලිදරව් 19 පෙරලාගෙන ඉන්න. පොඩ්ඩක් බලන්න කවුද යේසුස් වහන්සේට මොනවද කියන්නේ කියලා බලන්න. 68. ඔව් ලූක් 1:68 ඉස්රායල්ගේ දෙවියන් ස්වාමීන් කවුද කියන්නේ? සිමියෝන්. සිමියෝන් යේසුස් වහන්සේව බලන්න ආවා වූ අර හිටපු ප්‍රොෆෙටවරයා දේවමාලිගාවේ. කියන්න බලන්න. ඉස්රායල්ගේ දෙවියන් ස්වාමීන් වහන්සේට ප්‍රශංසා වේවා. මක්නිසාද උන්වහන්සේ ස්වකීය සෙනඟ බලා ඔවුන්ට විදීම සාදා දුන්සේක. ලෝකයේ පටන් ගැනීමේ සිට විසු ස්වකීය සුද්ධ වූ අනාගත වතුරුන්ගේ මුඛේ කියවුණු ලෙස අපගේ සතුරන්ගෙන්ද අප කෙරේ වෛර බැඳගත් සියල්ලන් අතින්ද අප ගලවන්නා වූ අගක් Taman දාස වූ දාවීදගේ වංශයට අපට නැගිටවන්නා වූ දුන්සේක. අපිට නැගිටවා දුන්සේක. මොකද කියන්නේ? ගැලවීමේ අගක් අපිට නැගිටවලා දුන්නලු. කවුරු දිහා බලලාද මේක කියන්නේ? සිමියෝන්. යේසුස් වහන්සේ දිහා බලලා කියනවා මෙයා තමයි අපේ ගැලවීමේ අඟ. පොඩ්ඩක් දැන් බලන්න අර අපි එළිදරව් පොතේ කියවේ යේසුස් වහන්සේගේ කටහඬ කොයි වගේද? හලෝ පොඩ්ඩක් බලන්න. යේසුස් වහන්සේගේ කටහඬ හොරණෑවක් වගේ ශබ්දයි. යේසුස් වහන්සේ මොනවද කරේ මනුස්ස වර්ගයාට? ගැලවීම ලබා දුන්නා. නේද? යේසුස් වහන්සේ කර්ම කොටගෙන පාපයට සමාව ගැලීම ලබා දුන්නා. ඒක යේසුස් වහන්සේ දවස් 8ක් වෙච්ච කාලේ පුංචි බබෙක් කාලේ යේසුස් වහන්සේට කවුද කිව්වේ? යේසුස් වහන්සේට කවුද කිව්වේ? සිමියෝන් කියන මේ වයසක පූජකතුමා නැත්තම් ප්‍රොෆෙටවරයා මොනවද කිව්වේ? යේසුස් වහන්සේ මොනවද කිව්වේ? පොඩ්ඩක් එක්සයිටඩ් නේද? ඒක වල ලොස් වෙලා මට පේනවාද? අද ලොස් නේද ඔක්කොලාම? මේ ලෝනේ ලොස්. අද ලොස්. අපිව ගලවගන්න පිණිස දෙවියන් වහන්සේ දුන්නා. දෙවියන් වහන්සේ දුන්න අංග. ඒ කියන්නේ මොකද්ද? සෝෆා එක. අපිව ගලව ගන්න දුන්න සෝෆා එක නැත්තම් අංග. එහෙම නැත්තම් මොකද? හොරණෑව. යේසුස් වහන්සේ. right? 71 වෙනි පදේ පොඩ්ඩක් කියනවා. ඒකෙම. අපව ගලවා ගන්නා වූ අගක් Taman දාස වූ දාවීදගේ වංශයෙන් අපට නැගිටවා දුන්සේක. අපව ගලව ගන්නා වූ අඟ. දැන් යේසුස් වහන්සේ අඟක් නෙමෙයිනේ. right? අඟෙන් අදහස් කරන්නේ මොකද්ද? yes. අඟෙන් අදහස් කරන්නේ මොකද්ද? ජයග්‍රහණය ගැලවීම. එදා අර ඊශ්‍රායල් ජාතියට දුන්න ගැලවීම තමයි අඟෙන් සංකේතවත් කරන්නේ. එහෙනම් යේසුස් වහන්සේ කවුද? හොරණෑව අපේ ගැලවීමේ අඟ. ඒකට ග්‍රීක භාෂාවෙන් කියන්නේ කෙරාස් සොටේරියාස්. මොකද? කෙරාස් සොටේරියාස්. හෙබ්‍රෙව භාෂාවෙන් ඒකට කිව්වේ කෙරෙන් යෙෂි. right? ගැලවීමේ හඬ. ඒක තමයි. එහෙමනම් අපි එළිදරව් පොතේ 19 වෙනි පරිච්ඡේදයට පොඩ්ඩක් අපි බලමු. එළිදරව් 19 11 සිට 16 දක්වා පොඩ්ඩක් කියවන්න. එවිට ස්වර්ගයේ ඇදී තිබෙනවා දුනිමි. බලව සුදු අශ්වයෙක් සිටියේය. විශ්වාසය සැබෑයයි කියනු ලැබූ උන්වහන්සේ ඌට වැඩමුසේක. ඕකේ. උන්වහන්සේ ධර්මිෂ්ඨකමින් විනිශ්චය යුද්ධයක් කරනසේක. උන්වහන්සේ දැන් මෙතන මේ යුද්ධ අවස්ථාවක්. මොන අවස්ථාවක්ද? යුද්ධ අවස්ථාවක් නේද? හරි යුද්ධ අවස්ථාවක කියවගෙන යන්න බලන්න 19 11 ඉඳලා උන්වහන්සේගේ ඇස් ගිනි දැල්ලක්. උන්වහන්සේගේ හිසේ බොහෝ මකුට තිබේ. මකුට කියන්නේ මොකද්ද? මකුට කියන්නේ මොකද්ද? පොඩක් එහෙම බලලා මම එකක් මොකද්ද බොහෝ මකුට තිබේ. උන්චි කාලේ මං හිතාන්නේ මකුළු දැල් තිබේ වගේ. මකුට කිව්වා. ඔටුනු උන්වහන්සේගේ ඔළුවේ ඔටුනු ගොඩයිලු. right? okay. මකුට තිබේ. උන්වහන්සේව මිස අන් කිසිවක් නොදන්නා වූ නම උන්වහන්සේට ඉහිලා තිබේ. තවද උන්වහන්සේ ලේ ඉසිතු ලැබූ වස්ත්‍රයක් පැළඳ සිටිසේක. උන්වහන්සේගේ නාමය දෙවියන් වහන්සේගේ වාක්‍යාලයයි කියනු ලැබේ. ස්වර්ගයේ සිටින සේනාව සුදු වූ පවිත්‍ර සිහින් වස්ත්‍ර හැඳ සුදු අශ්වයන් පිටින් උන්වහන්සේ පස්සේ ගියෝය. ජාතීන්ට පහර දෙන පිරිස උන්වහන්සේගේ මුඛයෙන් තියෙන කඩුවක් නික්මේ. උන්වහන්සේ යදඬකින් ඔවුන් ආණ්ඩු කරනසේක. උන්වහන්සේ සර්ව පරාක්‍රම දෙවියන් වහන්සේගේ කෝපයේ උදහස නැමැති මුද්‍රික ප්‍රස මඩිනසේක. උන්වහන්සේගේ වස්ත්‍රෙහිද පළවෙහිද රජවරුන්ගේ රජය ස්වාමීන්වරුන්ගේ ස්වාමීන් වහන්සේ යන නාමයෙන් ලියා තිබේ. හරියට හරි. දැන් මෙතන කවුද යේසුස් වහන්සේ? සේනාවල
කමෑන්ඩර්. කාගේද? දෙවියන් වහන්සේගේ සේනාවේ කමෑන්ඩර්. නැත්තම් කවුද කමෑන්ඩර් කියන්නේ? සෙන්පතියා හැටියට එනවා. දැන් කවුද මේ සෙන්පතියා? කොහෙද හිටියේ මීට කලින්? යොෂුවා පොතේ පස්වෙනි පරිච්ඡේදයේ ඇදගත් කඩුවක් ඇතුව හිටියේ කවුද? සේනාවල ස්වාමීන් වහන්සේගේ සෙන්පතියා. එහෙනම් ජොෂුවට මුණ ගැහිච්ච සෙන්පතියා තමයි මේ ලෝක අවසාන කාලයේදී යුද්ධයට එන්නේ ජාතීන් එක්ක. කවුද යුද්ධයට එන්නේ ජාතීන් එක්ක? යේසුස් වහන්සේ. කාට පහර දෙන්නද? ජාතීන්ට, දුෂ්ට ජාතීන්ට පහර දෙන්න එන්නා වූ දෙවියන් වහන්සේ. දැන් එයා එනකොට එයා එන්නේ මොකද මොනවා කරන්නද? ගේම් එක ෆිනිෂ් කරන්න. මොනවා කරන්නද? ගේම් එක ඉවර කරන්න එන්නේ පොළොවට. දැන් ඒ එනකොට අපි බලමු දැන් උන්වහන්සේට මම කියන්නේ හොරණය නාදය කියලා නේද? දැන් උන්වහන්සේ මේ day of trumpet ඒක මතක තියාගන්න. නැත්නම් එතකොට මේ මොනවද day of trumpet කියලා මොකක්ද කරන්නේ? හොරණය මංගල්‍ය. එතකොට සභාවේ නැවත ඔසවා ගැනීමත් එක්ක සභාව ඔසවා ගැනීමත් එක්ක ඍජු ලෙස සම්බන්ධයි. දැන් උදාහරණයකට අපි පොඩි උදාහරණයක් බලමු. එළිදරව් 1:10 මොනවද තියෙන්නේ? එළිදරව් 1:10 මම ස්වාමීන් වහන්සේගේ දවසේදී ආර්යයන්න් වහන්සේ දුර සිටි මෙතන මොකද කියන්නේ? හොරණාවක මේ මහත් શબ્දයක් පස්සෙන් නැසීමි කියලා. එහෙනම් යේසුස් වහන්සේගේ හඬ කොයි වගේද? හොරණාවක් වගේ. දැන් හොරණාව ගහන දවස කවද්ද? හොරණා මංගල්‍ය දවස. හොරණා මංගල්‍යයෙන් පස්සේ පටන් ගන්නේ මොනවද? හතරවෙනි පරිච්ඡේදයේ සමාන හොරණාවෙන් පස්සේ පටන් ගන්න මොකද්ද? ඊළඟ උත්සව දෙක මොනවාද? සමග කිරීමේ උත්සවයයි කූඩාරම් මංගල්‍ය. කියන්නේ මොකද්ද? මං කියවා සංකේතාත්මකව උන්වහන්සේ ඊශ්‍රායල් ජාතිය තමන් වෙතට නැවත සම්බන්ධ කර ගැනීම සහ ඔවුන් සමග සදාකාලිකව කූඩාරම් අසා ගැනීම නැත්නම් වාසය කිරීම. දැන් එළිදරව් පොතේ පළවෙනි පරිච්ඡේද 2යි 3යි මොනවද? සභා කාලය. right. සභා අපි හම්බෙමු පුතා right. සභා කාලය. මොනවද? සභා කාලය. එතකොට එතනින් පස්සේ මොකද වෙන්නේ? මම කිව්වා සභා කාලය සම්බන්ධ මොකටද? මංගල්‍යයන් වල මොන කාලයටද සම්බන්ධ? ග්‍රීෂ්ම කාලයට. දැන් ඊට පස්සේ පටන් ගන්න මොනවද? හොරණා මංගල්‍යයත් එක්ක ඊට පස්සේ ඊළඟ උත්සව දෙක මොකද? හොරණා උත්සවයට පස්සේ සමග කිරීමේ දවසයි කූඩාරම්. ඒ දෙක නෙමෙයිද එළිදරව් පොතේ තියෙන්නේ? පැහැදිලිද? ඊශ්වරය ජාතිය දෙවියන් වහන්සේත් එක්ක කොහොමද සමගි වෙන්නේ? සහ දෙවියන් වහන්සේ කොහොමද තමන්ගේ සෙනගත් එක්ක පොළවේ වාසය කරන්නේ? ඔය දෙක තමයි තියෙන්නේ බයිබලයේ. හාලෙලූයා. පැහැදිලිද? එහෙනම් එළිදරව් පොතේ තියෙන ඔන්න ඔය දෙක. ඒ නිසා අපි බලමු right. එහෙනම් අපි බලමු ඉස්සරහට මේ ට්‍රම්පට්ස් වල එහෙමනම් අර්ථයක් තියෙන උන්වහන්සේගේ හඬේ. දැන් අපි බලමු මතෙව් 24:31. මතෙව් 24:31ත් 1 කොරින්ති 15:52ත් 1 තෙසලෝනික 4:13 සිට 18 දක්වා. තමන් ලෝකයෙන් එවනසේක. ඔවුන් අහසේ එක් කෙළවරක සිට අනිත් කෙළවර දක්වා සතර දිගින්ම උන්වහන්සේගේ තෝරාගත් වූ රැස් කරන්නේය. මතෙව් 27 ආපහු කියලා බලන්න. ඔව්. එක්කෙනෙක් මතෙව් 24:31ක්, තව එක්කෙනෙක් 1 කොරින්ති 15:52ක්, 1 තෙසලෝනික 4:13 ඉඳලා 18 දක්වාත් කියවමු. මතෙව් 24:31. උන්වහන්සේ මහත් කරණේ ශබ්දයක් ඇතුව තමන් ලෝකයෙන් එවනසේක. ඔහු අහසේ එක් කෙළවරක සිට අනිත් කෙළවර දක්වා සතර දිගින්ම උන්වහන්සේගේ තෝරාගත් වූ රැස් කරන්නේය. right. දැන් පැහැදිලිද? උන්වහන්සේ එනකොට එන දවස මොනවා කියලාද උත්තර සඳහන් කරලා තියෙන්නේ? මහත් හොරණෑ ශබ්දයක් එක්ක උන්වහන්සේ එනවා. right. මම කිව්වා හොරණෑ ගහන දවසක මම කිව්වා කිසියෙකු නොදන්නා දවස. එහෙනම් හොරණෑව ගහනකොට අපි දන්නවා එදාට මෙන්න හොරණෑ මංගල්‍ය
සම්පූර්ණ වෙනවා. තොරණෑ මංගල්‍යය එනම් අද තමයි පටන් ගන්නෙ. උන්වහන්සේ මහා තොරණෑ නාදයකින් තමයි පොළොවට එන්නේ. කවුරුටද? ස්වාමීන් වහන්සේගේ හමුදාවේ කවුරුටද? සෙන්පතියා හැටියට ජයග්‍රහණය ලබා ගන්න පිණිස. උන්වහන්සේ එනකොට මොනවද කියන්නේ? උන්වහන්සේ එක් කෙළවරක සිට අනිත් කෙළවර දක්වා සතර දිගින් උන්වහන්සේව තෝරාගත්ත උන් රැස් කරනවා. පැහැදිලිද? Day of Awakening Blast. ඒ කියන්නේ මොකද්ද? උන්වහන්සේව රැස් කරන. ඒ කියන්නේ උන්වහන්සේගේ අය හතර දිගින් රැස් කරන දවස. 1 කොරින්ති 15:52 පොඩ්ඩක් කියවන්න බලන්න. ඇසිය දර්ශනයේදී සම්සියල්ලම වෙනස් කරනු ලබන්නේ. මක්නිසාද කොරණාව පිළිනු ලබන්නේය. ඒකම මලාව නොදිරන ස්වභාවයෙන් නිත්‍යව නැගිටවනු ලබන්නෝය. අපිට වෙනස් කරනු ලබන්නේව. මක්නිසාද දිරන සුළුව මේක නොදිරන බවට කමිටෙන්න ඕනෑය. right. ආපහු පොඩ්ඩක් කියවන්න බලන්න. 1 කොරින්ති 15:52. ඇසිපිය හෙළශලයකින් අපි සියල්ලම වෙනස් කරනු ලබන්නේ. අපි සියල්ලම වෙනස් කරනු ලබන්නෝය. මක්නිසාද කොරණාව පිළිනු ලබන්නේ. එකම මලාව නොදිරන ස්වභාවයෙන්. ආමේන්. මොකද්ද මේ කතා කරන්නේ? හොරණෑව ගහන දවසේ අන්තිම හොරණෑව මොකද්ද? ටෙකියා ගදොලා. මොකද්ද? ටෙකියා ගදොලා අන්තිමට ගහන දිග හොරණෑ නාදේ. ඒක ගහන දවසේ මොනවද වෙන්නේ? අපි හැමෝම ඇසිපිය හෙළශලයකින් වෙනස් කරනවා කියලා කියන්නේ අපේ දිරණ ශරීර නොදිරණ ශරීර බවට පත් වෙන එක මොහොතකින්. right? ඒ වගේම මලාහු මොනවද වෙන්නේ? නැවත නැගිටිනවා. අපි කොහාටද යන්නේ? අපි ස්වාමීන් වහන්සේව හම් වෙන්න යනවා. අපි කියමු 1 තෙසලෝනික 4 වෙනි පරිච්ඡේදයේ. තවද සහෝදරයනි බලාපොරොත්තුවක් නැත්තා වූ අන්තනත්තන් මෙන් නුඹලා ශෝක නොවන පිණිස සැතපෙන්නන් කර නුඹලාට නොදැන සිටිනවාට අපි නොකමැත්තෙමු. මක්නිසාද යේසුස් වහන්සේ මැරි නැවත නැගිටිසේකයි අපි අදහමු නම් එසේම දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ කර්ණ කොටගෙන සැතපී සිටින්නන් උන්වහන්සේ සමග ගෙන එනසේක. මක්නිසාද ස්වාමින් වහන්සේගේ ඊම දක්වා ජීවත්ව ඉතුරු වෙන අපි සැතපුණු තැනැත්තන්ට කිසිසේත් ඉස්සර නොවන්නේමයි ස්වාමින් වහන්සේගේ වචනයෙන් අපි නුඹලාට කියවමු. මක්නිසාද ස්වාමින් වහන්සේ සේම මහත් ශබ්දයකින් උත්තම දේවදූතයෙකුගේ හඬද දෙවියන් වහන්සේගේ හොරණෑ නාදයේ ඇතුළුව ස්වර්ගයෙන් බස්නාසේක. ක්‍රිස්තුස් වහන්සේ තුල මලා වූ අය පළමු කොට නැගිටින්නෝය. එවිට ජීවත්ව ඉදිරිව සිටින අපි එක විටම ඔවුන් සමග ස්වාමින් වහන්සේ සම්මුඛ වන පිණිස බලාපොරොත්තු වලින් අහසට ඇදගමු ලබන්නේ. මෙසේ අපි නිතරම ස්වාමින් වහන්සේ සමග සිටින්නෙමු. ඒ නිසා මේ වචන වලින් එකිනෙකා සනසා ගන්න. මොනවද කියන්නේ? හොරණෑ නාදයත් එක්ක උන්වහන්සේ එනකොට මොකද්ද සිස්ටමේදී වෙන්නේ? හොරණෑ නාදයත් එක්ක එනකොට අපි නැගිටිනවා සහ මොනවද වෙන්නේ? මලාහු නොදිරන ස්වභාවයෙන් නැගිටලා මොනවද කියන්නේ? අපි හැමෝම ඇද ගන්නවා කොහාටද? මධ්‍ය අවකාශයට. උන්වහන්සේ දෙකකට කියනවා හපාත්සෝ කියලා ග්‍රීක භාෂාවෙන්. මොකද? හපාත්සෝ ග්‍රීක භාෂාවෙන්. රෙපේම කියලා කියනවා ලතින් භාෂාවෙන්. ඉතා රැප්ච කියන වචනේ එන්නේ. ඒ වගේම නික්ටාෆ් කියලා හෙබ්‍රෙව් භාෂාවෙන් කියන අස්වැන්න කපනවා කියන අර්ථයෙන්. එහෙමනම් මොනවද ගන්නේ? අස්වැන්න එකතු කරනවා. අස්වැන්න මොකද කරන්නේ? අස්වැන්න කපන කෙනෙක් කපලා මොනවද කරන්නේ? උඩට ගන්නනේ අස්වැන්න දිවදානවද එහෙම? නෑ අරගෙන තමන්ගේ මල්ලට එකතු කරනවා. ඒක තමයි යේසුස් කිව්වේ උන්වහන්සේලා මොනවද කරන්නේ? තමන් සන්තකය එක් රැස් කරගන්නවා. දැන් පැහැදිලිද ඔයාලට? එහෙනම් යේසුස් වහන්සේ මහත් හොරණෑ නාදයකින් එනකොට මොනවද කරන්නේ? උන්වහන්සේගේ හොරණෑ නාදයත් එක්ක අපිව උන්වහන්සේ නැගිටවලා උන්වහන්සේ අපිව ඔසවලා ගන්නවා. උන්වහන්සේ අස්වැන්න නෙලලා ගන්නවා. උන්වහන්සේගේ තාන්‍යාගාරයට අපිව රැස් කරනවා. ආමේන්. හලෙලූයා. හලෙලූයා. ඒ වගේම අපි මනාලියට උන්වහන්සේ අපිව රැස් කළා මොනවද කරන්නේ? මංගල්‍යයට උන්වහන්සේ සමග මංගල්‍ය මේසෙට අපිව අරගෙන යනවා. ආමේන්. මේක තමයි එහෙමනම් හොරණෑ මංගල්‍ය සම්පූර්ණ වීම කියලා කියන්නේ. එහෙමනම් හොරණෑ මංගල්‍ය ඇවිල්ලා සංකේතාත්මකව සභාවේ ඔසවා ගැනීමට තිබෙන සංකේතයක්. right? ඒක ප්‍රොපේ තමයි. එහෙනම් අපි දන්නේ කොයි වෙලාවේ ඒ හොරණෑ නාදය උන්වහන්සේ කරයිද කියලා. එතකොට මොකද වෙන්නේ? ඒ කරන දවසේදී
උන්වහන්සේ ඒ හඬ එනකොට අපි උන්වහන්සේත් එක්ක යන්න ලෑස්තිලා ඉන්නවා. දැන් කී දෙනෙකුට විශ්වාසයිද ඔබ සහ මම ලෑස්ති කියලා ඒ හඬ එනකොට උන්වහන්සේත් එක්ක නැගිටින්න. කොහොමද ඒක දන්නේ? ස්වාමීන් වහන්සේත් එක්ක යනවා කියලා කොහොමද දන්නේ? දන්නේ නැද්ද? right කොහොමද දන්නේ? දන්නේ ඔබ යේසුස් වහන්සේ ඔබේ පෞද්ගලික ගැලවුම්කාරයට පිළිගෙන තිබෙනවා නම් ඔබ සූදානම් වෙලා හිටියත් නැතත් ඒ වෙලාවේ. ඒ කියන්නේ ඔබ කෑම කකා හිටියත් නැතත්, ඔබ යාඥා කරගෙන හිටියත් නැතත්, right? ඔබ නිදාගෙන හිටියත් නැතත් ස්වාමීන් වහන්සේ ඔබ ගෙනිනවද නැද්ද? ගෙනියනවා. දැන් සමහර ක්‍රිස්තියානිය ගාව බයක් තියෙනවා. මොකද්ද බය? නිදාගෙන ඉන්න වෙලාවට ආවොත් යන්නේ නැති වෙයි. කෑම කකා ඉන්න වෙලාවට හඬාවොත් අපි යන්නේ නැති වෙයි. නෑ, එහෙම එකක් නෑ. අපි ඒ වෙලාවේ ඉන්න මානසිකත්වයේ මත නොවේයි ස්වාමීන් වහන්සේ තීරණය ගන්න. මොකක් මතද? අපේ ගැළවීම මත. මොකක් මතද? අපේ ගැළවීම මත. අපිට හදාගන්න තියෙන එක කාර්යයයි තියෙන්නේ. මොකද එක කාර්යය? අපි ස්වාමීන් වහන්සේ සන්තක සෙනගක්ද නැද්ද කියන කාරණාව. හවුද? අපි ස්වාමීන් වහන්සේගේ සෙනගද නැද්ද කියන කාරණාව. සමහරවිට ඔබේ වෙලාවේ හිතේ අමාරුකින් ඉන්නව වෙන්න පුළුවන්. එහෙමයි කියලා උන්වහන්සේ එන වෙලාවේදී ඔබ උන්වහන්සේ දාලයිද? නෑ, එහෙම බයක් ඇති කරගන්න එපා. ඔබ පාපිෂ්ඨකමේ ඔබ ජීවත් වෙන්නේ නැත්නම් ඔබ උන්වහන්සේලා දිනපතා උන්වහන්සේලා වඩා යහපත් වෙන්න උත්සාහ දරනවා නම් ඔබේ එක පොඩි මිස්ටේක් එකක් දෙකක් තිබුණයි කියලා ඔබ දාලයිද? එහෙම දාලා ගියොත් ඔක්කොලාම පොළවේ. පැහැදිලිද? පොඩි මිස්ටේක්ස් අපේ තියනවා නේද? කේන්ති යනවා සමහරක් වෙලාවට නේද? සමහරක් වෙලාවට යම් කිසි පොඩි අප්සෙට් එකක් දාගෙන ඉන්නවා වෙන්න පුළුවන් ගෙදර නෝනත් එක්ක. එහෙමයි කියලා ස්වාමීන් වහන්සේ අපිව පොළවේ තියලා යනවා නම් එහෙනම් ඒ වෙලාවේ මං හිතන්නේ ලක්ෂයක් ඉන්නවා නම් පොළවේ එක්කෙනෙක් විතරයි ස්වර්ගයට එලා යාත්‍රා කරගෙන ඉන්නේ. right? නෑ, ඒක තීරණය කරන්නේ කුමක් මතද? ස්වාමීන් වහන්සේට ඔබේ තිබෙනා උසම්මාතාවය මත ස්වාමීන් වහන්සේ ඔබව ප්‍රෙස් කරනවා. හලෙලූයා. ඒ නිසා එහෙමනම් අද දවසේ අපි හොරණෑ මංගල අපි මෙතනින් අවසන් කරමු. ස්වාමීන් වහන්සේ ඔබ සමග සිටින සේක්වා. අපි ලබන සතියේ බලන්න යනවා මොකද? සමගි කිරීමේ මංගල්‍ය කියන්නේ මොකද්ද? ඒකින් වෙන්නේ යන්නේ මොනවද කියලා. හොඳයි, අපි යාඥා කරමු. සුළු මොහොතක්. හලෙලූයා. thank you. අපි නමස්කාර කරලා අද දවසේ අවසන් කරමු. වහන්සේ අපි හැම කෙනෙක් සමග සිටින්න කියලා ව්‍යාඥා කරනවා. මේ සතිය පුරා මාසය පුරා ස්වාමිනී ඔබ වහන්සේ අපේ සෙනග ඔබ වහන්සේගේ සෙනග සමග ඉඳලා ඔබ වහන්සේව ආරක්ෂා කරලා ඔබ වහන්සේගේ සමාදානය ඔබ වහන්සේගේ කරුණාව ඔබ වහන්සේගේ අනුග්‍රහය මේ සෑම කෙනෙක් සමග තබන්න කියලා මම යාඥා කරනවා. ස්වාමිනී නපුරු අමාරු කාලය ඉදිරියේදී එන්න යනවා. ඒ සියල්ලට ඔබ වහන්සේගේ ආරක්ෂාව ලබා දෙන්න ස්වාමී. ඒ සියල්ලදී ඔබ වහන්සේගේ රැකවරණය ඔබ වහන්සේගේ සෙනග සමග තබන්න කියලා අපි ඉල්ලා සිටිනවා. දෙවි ස්වාමිනී ඔබ වහන්සේ අපිට යටත් අපි ඔබ වහන්සේට යටත් වෙනවා. ඔබ වහන්සේ අතගසන්න ඔබ වහන්සේගේ සමාදාන දාස් කරන්න යේසුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන්. ආමේන්.